Welcome to Panacea College of English Education. I am Bimal Bandaravasingarachchi. මෙම වීඩියෝ එකෙන් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ academic writing වලදී ඔබට ඊටාම වැදගත් වෙන කොටසක්. ඒක තමයි task 1 පිළිබඳව කොහොමද අපි graph and chart කොටස කරන්නේ කියලා. ඔබ දන්නවා academic writing test එකේදී ඔබට task දෙකක් තියෙනවා. essay එක සහ task 1 එක. ඒතකොට task 1 එකට එන්න පුළුවන් graph, chart, diagram, process, procedure, cycles, even life cycle. එතකොට මේ හැම එකක්ම handle කරන විදිහක් තියෙනවා. අපි graph and chart. එතකොට මෙතනදී අයිති වෙනවා pie chart, bar chart, එහෙම නැත්නම් bar graph, tables, මේවයි combinations. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් table එකකුයි pie chart එකකුයි, line graph එකකුයි bar graph එකකුයි. ඒ වගේ combination සඳහා තමයි මේ අපි අද කතා කරන කොටස වළංගු වෙන්නේ. graph, chart, cycle, process, procedure සහ map සඳහා මේක අදාළ වෙන්නේ නැහැ. ඒ සඳහා අපි introduction එක වෙනම අපි කතා කරමු. ඔබ දන්නවා අපිට සිදු වෙනවා පැයක් ඇතුළතදී task 1 and task 2 යන දෙකම address කරන්න. task 2 එකේ වචන 250කට වැඩි ඔබ ලියන්න ඕනේ. task 1 එකේ වචන 150කට වැඩිය ලියන්න ඕනේ. එතකොට අපිට මේ සඳහා පැයයි තියෙන්නේ. ideally එයාලා කියන්නේ task 1 එකට විනාඩි 20ක් ගන්න, task 2 එකට විනාඩි 40ක් ගන්න, because task 2 is worth more marks than task 1. task 2 එකට task 1 එකට වැඩිය ලකුණු ප්‍රමාණයක් ලැබෙනවා. බැරි වෙලාවත් ඔබ task 1 වලට විනාඩි 25ක් ගත්තොත් ඔබට task 1 වලට විනාඩි 25ක් ගත්තොත් task 2 වලට විනාඩි 35 ඉතුරු වෙන්නේ. ඒක ක්‍රිටිකල් අවස්ථාවක්. ඒ වගේම මතක තියාගන්න අපි හොඳම දේ තමයි මෙහිදී අනුගමනය කළ යුත්තේ task 1 ඔබට graph and chart එකක් ඇවිල්ලා තියෙනවා නම් graph and chart එක විනාඩි 20ට අඩු ප්‍රමාණයකින් අපි ඉවර කරන්න. මොකද අපිට ඉවර කරලා මේක ලියලා ඉවර කරලා අපිට නැවත වතාවක් චෙක් කරන්න ඕනේ spelling, grammar වගේ සාමාන්‍යයෙන් we tend to make grammar mistake and especially we do L1 interference mistake. හොඳයි. ඔබ graph and chart එකක් ඔබට ප්‍රශ්නේ දීලා තියෙනවා. ප්‍රශ්නේ දීලා දීපුවාම අපිට ප්‍රශ්නේ දීලා තියෙන විදිහටම අපිට ලියන්න බෑ. අපිට ඒක paraphrase කළ යුතුයි. අනිවාර්යයෙන්ම paraphrase කළ යුතුයි. එතකොට paraphrase කිරීම ඊටාම වැදගත්. අපි දැන් මේ කතා කරන්නේ කොහොමද graph and chart එකක පළවෙනි sentence එක ලියන්නේ කියලා. introductory paragraph එකේ පළවෙනි sentence එක ලියන්නේ කොහොමද කියන තමයි කතා කරන්නේ. මතක තියාගන්න introduction එක ලියනකොට introduction එකේ කොටස් දෙකක් තියෙනවා. එකක් තමයි statistical information. statistical information කියන්නේ පළවෙනි sentence එකෙන් ඔබ දී ඇති සියලුම දත්ත ඇතුළත් කරලා ලියන්න ඕනේ. ඒ වගේම මතක තියාගන්න statistical information නම් පළවෙනි sentence එක introduction එකේ පළවෙනි sentence එක ලියන්නේ simple present tense වලින්. එතකොට කොටස් දෙකක් තියෙනවා introduction එකේ. එකක් තමයි statistical information, අනික තමයි general statement එක. statistical information එක single sentence එකක් තියෙන්නේ. general statement එකේ අපි දන්නවා in general වලින් පටන් ගන්න ඕනේ. එහෙම නැත්නම් overall වලින් පටන් ගන්න පුළුවන්. general statement එක sentence එකක්, දෙකක්, සමහර විට sentence තුනක් යන්නත් පුළුවන්. අපි දන්නවා අපි conclusion එකක් ලියන්නේ නැහැ මෙහිදී. conclusion එකේ කොටසත් අපි general statement එක ඇතුලේ තමයි ලියන්නේ. එතකොට මෙහිදී අපි ලියන්නේ introduction එක සහ body paragraph දෙකක් පමණයි. හොඳයි. අපි statistical information එක information sentence එක ලියනකොට
අපි මොනවද කරන්න ඕනේ බලමු. එතකොට change the action verb නැත්නම් function verb. අපිට තියෙන්න පුළුවන් the graph shows. එතකොට shows තියෙනවා නම් ඔබ වෙනස් කරන්න illustrate, compare, analyze, depict වාගේ. මතක තියාගන්න demonstrate කියන වචනේ යොදන්න එපා. අපිට ඊටාම බහුලව යෙදෙන එක තමයි compare. compare සාමාන්‍යයෙන් යොදන්නේ නැහැ. introduction එක දෙනකොට යොදන්නේ. අපිට හොඳම දේ තමයි යොදන්න තියෙන්නේ compare. යම් ආකාරයක comparison එකක් කරනවා නම් ඔබ compare කියන එක use කරන්න. action verb දීලා තියෙන එක එහෙමම use කරන්න එපා. වෙනස් කරලා යොදන්න. මේ හතරෙන් එකක් යොදා ගන්න. බොහෝ වෙලාවට ඔබට තියෙන්නේ compare තමයි යොදන්න වෙන්නේ. ඒ වගේම මතක තියාගන්න universal set subset theory එක. එතකොට සමහර වෙලාවට අපි ප්‍රශ්න දෙනවා 3 Asian countries කියන්නේ universal set එකක්. එහෙම නැත්නම් සර්වත්‍ර කුලකයක්. නමුත් graph එකේ chart එකේ ඇතුලේ දීලා තියෙනවා රටවල් 3 වෙනම. අපි ඉන්දියා, ශ්‍රී ලංකා, පාකිස්තාන් කියලා හිතමුකෝ. ඒ විදිහට තමයි දෙන්නේ. 3 European countries කිව්වොත් European countries තුනක් තමයි දෙන්නේ. ඔබ 3 Asian countries ප්‍රශ්නේ තිබුණොත් ඉන්දියා, ශ්‍රී ලංකා and පාකිස්තාන් දාන්න. ඉන්දියා, ශ්‍රී ලංකා, පාකිස්තාන් ප්‍රශ්නේ තිබුණොත් ඔබ ලියනකොට ඒකට ලියන්න 3 Asian countries. බොහෝ වෙලාවට how තියෙනවා. how කියන එක තිබුණොත් the way in which කරන්න, the way in which තිබුණොත් how කරන්න. මේ ඔක්කොම මම දාලා තියෙන්නේ reciprocal process එක තියෙන reciprocal කියන්නේ ප්‍රත්‍යාවර්ති එක දාලා තියෙන්නේ. මේක තිබුණොත් මේක දාන්න, මේක තිබුණොත් මේක දාන්න. ඊට පස්සේ changes කියන වචනේ බොහෝ වෙලාවට තියෙනවා. changes තිබුණොත් ඔබ ඒක variation කරන්න, variation තිබුණොත් changes. average family typical දාන්න. average family in Australia, a typical family in Australia. ඒ වගේම percentages තිබුණොත් ඔබට ලියන්න පුළුවන් in percentage terms. ඒ වගේම expenses කියලා තියෙනවා. බොහෝ වෙලාවට තියෙනවා expenses. ඔයාලට යොදන්න පුළුවන් expenditure. එහෙම නැත්නම් outgoing. ඒ වගේම සමහර වෙලාවට in a country වගේ තිබුණ පුළුවන්. in an area වගේ තියෙන්න පුළුවන්. ඒ වගේ තිබුණොත් ඔබට in a certain country ඔබට එහෙම යොදන්න පුළුවන්. in a certain country එක්තරා රටක. එහෙම නැත්නම් in a certain area වගේ එකක් අපිට අවශ්‍ය නම් යොදන්න පුළුවන්. ඒ වගේම time එක අගට යොදන්න ඕනේ. ඒ වගේම මෙන්න මේ කොටස් 6 තමයි ඔබ ඇතුළත් කර යුත්තේ. හැබැයි මේ කොටස් 6ම ඔබට ඇතුළත් නොවෙන්න පුළුවන්. සමහර විට තියෙන්නත් පුළුවන්. එක තමයි type of chart. එතකොට මෙතනදී අපි bar graph එකක්ද, pie chart එකක්ද, line graph එකක්ද කියලා කියන. එතකොට chart එක synonyms දාලා වෙනස් කරන්න බෑ. bar graph එක pie chart කියලා ලියන්න බෑනේ. graph එක graphමයි, ඒක වෙනස් වෙන්නේ නැහැ. ඊට පස්සේ what is being measured? measure කරන දේ. මේදී graph එකෙන් හෝ chart එකෙන් මැනීමට ලක්වන දෙය නිවැරදිව use කරන්න. ඒ වගේම units මොනවයින්ද මනින්නේ? අපිට කියන්න පුළුවන් in millions, in percentages ඒ වගේ. ඒ වගේම categories තියෙන්න පුළුවන්. 3 companies ඒ වගේ. ඒ වගේම years වසර ගාන තියෙන්න පුළුවන්. over the period beginning in 2010 and ending in 2015. ඒ වගේම time period. ඒ කියන්නේ අපිට තියෙන්න පුළුවන් first 6 month of 2010 time period එකක් එක years දෙකම තියෙනවා. years 2010 first 6 month of කියපුවාම මේක time period එක. හොඳයි. ඒ වගේම අපි දැනගන්න ඕනේ ප්‍රශ්නේ ලියලා තියෙන අපිට ප්‍රශ්නේ දෙනවා. ඒක අපිට නිවැරදිව කොහොමද අපි synonyms use කරලා එහෙම නැත්නම් paraphrasing කරලා කොහොමද ලියන්නේ කියලා. The graph compares the number of tourists. එතකොට the number of tourists ආපු ප්‍රමාණය tourists countable noun එකක් ඉඳලා the number of tourists who arrived in the USA. මතක තියාගන්න බොහෝ වෙලාවට අපිට USA UK දෙනවා.
USA UK තිබුණොත් අනිවාර්යයෙන්ම ඔබ ඒ රටවල් දෙක ඉදිරියෙන් ද දාන්න ඕනේ. අපි දන්නවා USA, UK, Maldives, Philippines, UAE, Netherlands. ඔය රටවල් පහ ඉදිරියෙන් තවත් තියෙනවා අපි ද යොදන්න ඕනේ. එතකොට මෙතන USA කියලා තිබ්බට අපිට the USA උන නැත්තේ. The USA, France, Malaysia, Egypt and Brazil in millions between 1995 and 2010. එතකොට මෙතනදී අපි භාවිතා කරන්නේ මිලියන් නෙමේ මිලියන්ස් S අකුර තියෙනවා. නමුත් බොඩි එකේ ෆිගර් එකක් සඳහන් කරනකොට 70 millions people නෙමේ 70 million people S අවස්ථාව නෑ. නමුත් මෙතනදී S අවස්ථාව තියෙනවා between 1995 and 2010. එතකොට මේක විවිධ ක්‍රම වලට ලියන්න පුළුවන්. අපිට ලියන්න පුළුවන් between 1995 to and 2010. Over a period of 15 years beginning in 1995 and ending in 2010. හොඳයි. එතකොට මේක හරිම ලේසි ලියන එක. සාමාන්‍යයෙන් ඔබ බැලුමට මේක ඔබට පේනවා. එතකොට මේ තියෙන්නේ statistical information එක විතරයි. මේ කතා කරන්නේ අපි statistical information. මෙතන දත්ත විතරයි තියෙන්නේ. මේක graph and chart එකේ පළවෙනි sentence එක. එතකොට මේකත් එක්ක අපිට ලියන්න වෙනවා introduction එකට general statement එක. එතකොට general statement එක ලියන හැටි අපි තව වීඩියෝ එකකින් බලමු. නමුත් අපි introduction එක ලියන හැටි තවත් මේ වගේට මීට වෙනස් එකක් කරන් නැවතත් බලමු. අපි තවත් ප්‍රශ්නයක් කරන් බලමු. අපි ප්‍රශ්නේ තියෙනවා The line graph below shows how an average family in Sri Lanka spent its income in 3 areas in 2020. අපිට the line graph වෙනස් කරන්න බෑ. line graph මයි shows වෙනුවට අපි යොදනවා compares දානවා. how වෙනුවට දානවා the way in which අපි කතා කරලා තියෙනවා. an average family වෙනුවට අපි දානවා a typical household. family වෙනුවට අපි household දැම්මා. in Sri Lanka අපිට වෙනස් කරන්න බෑ. spend its income. එතකොට family නේ. එතකොට its වෙනවා. දෙයා වෙන්නේ its income. එතකොට මේක අපිට paraphrase කරන්න බැරි නම් මේ විදිහට තියන්න. නොගැලපෙන විදිහට paraphrase කරනවට වැඩිය ඒක හොඳයි. on 3 areas කියන එක අනිවාර්යෙන්ම ඔබට දීලා තියෙනවා. මම මෙතන education, food and travelling ගත්තා. 3 areas කියලා තිබුණාට graph and chart එකේ මේක වෙනම අනිවාර්යෙන්ම දීලා තියෙනවා. මිසයි එක ප්‍රශ්නයක් නෙමෙයි. on education, food and travelling in 2020. හොඳයි. ඔබට හැකිතරම් paraphrase කරන්න, synonyms යොදන්න. ඒ වගේම මතක තියාගන්න ඔබ chunks as they are යොදන්න එපා. මොකද rubric යටතේ එහෙම නැත්නම් question එකේ ඒ විදිහටම යොදීම යටතේ ඔබට ඔබව penalize කරන්න පුළුවන්.